මචං මං බොක්කෙන් කියන්නේ මම ලිඛිත භාෂාවෙන් කතා කරන්න දන්නේ නෑ බං. මං මට දැනෙන හැඟීම් ටික කියන්නම්, ඒක ඇතුළේ තමයි ඔය සියලු දේවල් උනේ. මං ටියුෂන් එකට ඇවිල්ලා අවුරුදු 3යි. ඒ අවුරුදු 3 ඇතුළත නගරයේ දෙවෙනියටම වැඩිම ළමයි ඉන්න ගුරුවරයා වෙන්න හේතුව මම ලොකුවට බෝඩ් බැනර් කටවුට් ඔය මේ අවුරුද්දේ ගැහුවා මිසක් ගහලා නෑ. මම ඉගැන්නුවා. මට දැනෙන්න මං ඉගැන්නුවා. මට දැනෙන ඇත්ත මං කිව්වා. බයිලා ගහන්න ගියේ නෑ. ළමයෙක් වෙනස් වෙන්න ඕන කරන ටික කිව්වා. එච්චරයි. මං මහ ලොකු මහ ප්‍රාණ දේවල් දන්නේ නෑ. මට ඒ දැනගන්න කිසි උවමනාවකුත් නෑ. මම ලාමක ටින් ටින් කතා දන්නෙත් නෑ. මල් කතා දන්නෙත් නෑ. මම ආදරේ කරන්න කෙල්ලෙක් තෝරගන්න විදිය කියන්න දන්නේ නෑ. මං ඒ පැත්ත ගැන කවදාවත් කතා කරන්නෙත් නෑ. මට අදාළත් නෑ. මං මැත්ස් ගැන කතා කරන්නම්. උඹේ ජීවිතය හදාගන්න විදිය ගැන කතා කරන්නම්. ඒක ඇතුලේ උඹ ගමන පලයන්. එච්චරයි. बातों को.